හායි, මගේ නම රොෂේන්. මම iTech modern school එකේ NVQ4 professional cookery පාඨමාලාව අධෑරුවා. ඒක ඉවර වුණත් එක්කම අපිට අපේ මොඩර්න් ස්කූල් එක විසින් බහරේන් ඔපචුනිටි එකක් ලබා දුන්නා. අපිට මේ බහරේන් යන ඔපචුනිටි එක අපිට ලබා දුන්නේ අපේ ඒ බහරේන් වල ඉන්න අපේ මොඩර්න් ස්කූල් ඉගෙන ගත්ත සීනියර්ස්ලා විසින් අපෙන් කිසිම අය කිරීමක් නොකර තමයි ඒක අපිට හම්බුනේ. ඒ ගිහිල්ලත් අපිට සියලුම පහසුකමුත් නොමිලේ තමයි අපිට ලබා දෙන්නේ. ඔබටත් ඔබේ හොටෙල් සීනය සැබෑ කරගන්න නම් iTech modern school එක සමග සම්බන්ධ වන ලෙස අපි ආරාධනා කරමු. හායි, මගේ නම මොහමඩ් අමීන්. මම iTech පාසලේ NVQ Level 4 Professional Cookery පාඨමාලා හැදෑරුවා. ඉන්පසුව මට බහරේන් යාම සඳහා මට අවස්ථාවක් උදා වුණා. ඒ ගියාට පසු අපට ඒ නවාතැන් ගෑම, නවාතැන් හා ආහාර යනාදී පහසුකම් සපයනු ලැබුණ ඇත. ඒ යෑමට සඳහා iTech modern school එකේ අපේ සීනියර්ස්ලා තමයි අපිට ඒට යන්න උදව් කරන්නේ. එම නිසා ඔබත් අද මේ එකතු වන්න. ඔබේ හොටෙල් ක්ෂේත්‍රයේ ඔබේ සීනය සැබෑ කරගන්න. හායි, මම තීක්ෂණ දුලංග අබේවීර. මම iTech hotel school එකේ 6 months professional cookery පාඨමාලාව හැදෑරුවා. ඒත් සමගම මට iTech hotel school එක මාර්ගයෙන් බහරේන් යන්න ඔපචුනිටි එකක් හම්බුණා. ඒ ඔපචුනිටි එක සඳහා කිසිම අය කිරීමකින් තොරව තමයි iTech hotel school එකෙන්ම කරන්නේ. ඒ සඳහා අපිට පූර්ණ දායකත්වය ලබා දෙන්නේ iTech hotel school එකේ මීට පෙර ඒ අවස්ථාව ලබාගත් සීනියර්ස්ලා විසින් තමයි. මම කියන්නේ ඔයාලටත් ඔයාලගේ හොටෙල් ක්ෂේත්‍රයේ ඔයාලගේ සිහිනයක් තියෙනවා නම් ඒක සැබෑ කරගන්න ඔයාලට අවස්ථාවක් තියෙනවා iTech hotel school එක හා සම්බන්ධ වෙමින් ඔබගේ අනාගතය ආලෝකමත් කරගන්න ඔයාලට පුළුවන් වෙනවා.